රේඩියෝ ටීවී තාක්ෂණය ගැන ඉගෙන ගන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්න අමාටිච් 99 YouTube channel එක. ඉතින් තාම අමාටිච් 99 YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒත් එක්කම මේ හැමතේ පේන bell icon එක click කරලා මම දාන වීඩියෝ වල notification එක එසැනින් ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අදත් අරගෙන ආව ඉගෙන ගන්න ඕගොල්ලන්ට වැදගත් වෙන වීඩියෝ එකක්. වැඩි විස්තරවලට අපි කෙලින්ම intro එකට ගිහින් හරි ඉතින් අද අපට හම්බ වෙලා තියෙන්නේ LA4440 ඩුවල් IC තියෙන IC දෙකක් තියෙන පොඩි ඇම්ප් එකක් මම හිතන්නේ මේක ගොඩක් දුරට බෆල් වල කියන්නේ සාමාන්‍ය පොඩි බෆල් වල හයි කරලා තියෙන කෙන ඇම්ප් එකයි බෆල් එකයි දෙකම එකට මේක කස්ටමර් ගෙනත් දුන්නේ නම් එක පැත්තක සවුන්ඩ් එක කැඩි කැඩි ඇහෙනවත් අනිත් පැත්ත හොඳට ඇහෙනවා කියලා තමයි අපි බලමු මේකේ මොකද්ද ප්‍රශ්නේ කියලා. අපි ඉස්සරලා මේකට පවර් දීලා බලමු. මේකට පවර් දෙන්න තියෙන්නේ මෙන්න මේ රතු පාට සහ කළු පාට වයර් දෙකෙන්. අපි පවර් සප්ලයි එකක් දාලා ඒකට ඒක මතක් කරන්න ඕනේ මේකට පවර් ඉන් කරන්න තියෙන්නේ 12 වෝල්ට් එකක් ඇම්පියර් 10ක. අපි ඉන් කරලා බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා. පවර් ඉන් කරා ඔන්නේ නාගේ බලමු. ඔව් ඔයගලන්ට පේනවා ඇති අවුලක් නැහැ සෙට් එක ඔන් වෙනවා. අපිට දීලා තියෙනවා මෙයා මේ කස්ටමර් ගේද්දි මේකෙන් අවුට් කරලා තියෙනවා සාමාන්‍යයෙන් ලයින් දෙකක් එක පැත්තකට. ඒ කියන්නේ බෆල් දෙකකට තමයි දෙන්න තියෙන්නේ. මේ තියෙන ලයින් දෙක. අපි බලමු මේක කොයි පැත්තද වැඩ කරන්නේ නැත්තේ කස්ටමර් කියපු කතාව ඇත්තද කියලා ස්පීකර් එකකට ගහගෙන. එක පැත්තක සද්දය පැහැදිලිවම ඇහෙනවා. මොන තරම් වැඩි කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. අපි ඊළඟ පැත්තත් ඉන් කරලා බලමු. ඔයගලන්ට ඇහෙනවා ඇති කැඩින් කඩ ශබ්දයක් ඇහෙනවා. ඒ කියන්නේ එක පැත්තක් ඒ කියන්නේ වැඩි කරපුවාම තමයි මේ ප්‍රශ්නේ ඉන්නේ. අඩු කරපුවාම නෑ. ආයෙ වැඩි කරපුවාම මේ පැත්තේ කැඩි කැඩි එනවා ශබ්දයක්. ඔයගලන්ට ඇහෙනවා ඇති ඒ ශබ්දේ. ඒ කියන්නේ මේකේ එක එක්කෝ වෙන්න පුළුවන් IC එක ගිහිල්ලා වෙන්න පුළුවන්. IC එකේ ෆෝල්ට් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන්න පුළුවන් රෙජිස්ටර් එක ගිහිල්ලා සහ ස්මූතින් කැප් වල මොනවාරි ප්‍රශ්නයක් එයාට පවර් ඉන්නේ නැති ප්‍රශ්නයක් මොකක් හරි තියෙනවා. අපි ගලවලා බලමු මොකද වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ ඇම්ප් එකක් හදද්දී මූලිකව හිතන්න ඕන කරුණු ගණනාවක් තියෙනවා. ඉතින් ඔයාට පහසුයි නම් ඒ බෆල් එකෙන් මේ ඇම්ප් එක ගලවලා ගන්න පුළුවන්. නැත්නම් ඇම්ප් එකෙම තියාගෙන රිපෙයාර් කිරීමේ හැකියාවක් ඔයගොල්ලන්ට තියෙනවා. නම් අපි ගැලෙව්වා. ඔව් ඇත්තටම මේකේ තියෙනවා LA4440 ලයින් දෙකක්. ඒ කියන්නේ මේ IC දෙකක් තියෙනවා. මේකේ මං හිතන්නේ මේ පැත්තෙන් ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. අපි බලමු නැවත පවර් දීලා.
අපි ස්පීකර් එකත් හයි කරගමු. ඔන් කරගන්නවා. ඔයගලන්ට ඇහෙනවා ඇති සද්ද කැඩි කැඩි වගේ එනවා. ඒත් එක්කම මේ IC එක ටිකක් තදින් රත් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් සවුන්ඩ් IC එකක් සාමාන්‍ය රත් වීම සාමාන්‍ය දෙයක්. නමුත් මේ IC එක ටිකක් තදින් රත් වෙනවා. තදින් රත් වෙනවා අනිත් IC එකට වඩා. දැන් ඔයගලන්ට පේන්නේ සාමාන්‍යයෙන් දැන් හයි කරලා ඒ කියන්නේ මේ ලයින් එක දීලත් තප්පර ගාණක් වගේ වෙන්නේ. ඒ ගාණ ඇතුළතත් මෙන්න මේ වගේ පෝල් ටිකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අධික රත් වීමක් තියෙනවා. ඔය වගේ කැඩි කැඩි එනවා. ඒ කියන්නේ ඔයගලන්ට පේනවා ඇති මේ ලයින් එක දීලා තියෙන්නේ මෙන්න මෙතනින්. මෙතනින් තමයි දීලා තියෙන්නේ. මේ දෙකෙන් දීලා තියෙන්නේ. මේක මම හිතන්නේ කලින් රෙපෙයාර් කරපු එකක්. පැසිල්ල ගැන නම් සතුටු වෙන්න බෑ. නමුත් අපි බලමු ගලවලා අලුත් IC එකක් දාලා මේකේ ෆෝල්ට් එක මොකක්ද කියලා. right අපි බලමු මේකේ power in වෙන. ඒ කියන්නේ power in වෙන්න ඕන මේ LA4440 කියන IC එකට power in වෙන්න ඕන 11 වෙනි pin එකට තමයි 12 එකක් in වෙන්න ඕන. අපි සාමාන්‍යයෙන් IC වල ගණනය කරන්නේ වමේ ඉඳලා දකුණට 1 2 3 කියලා. අපි ගණගෙන එමු. 1යි මේ විදිහට ගණනය කරමු. අපි සාමාන්‍යයෙන් IC එකක් තමන්ගේ පැත්තට හරව ගත්තාම මේ පැත්ත තමයි 1 කියලා ගනින්නේ. ඒ කියන්නේ මෙන්න මේ පැත්ත තමයි 1 1 2 3 4 5 6 7 8 9 10 11 11 වෙනි පින් එකට තමයි මේකේ ධන 12 එකක් ඉන් වෙන්නේ. අපි බලමු 11 වෙනි පින් එකට ධන 12 එක ඉන් වෙනවද කියලා. 11.53ක් ඉන් වෙනවා. ඒ කියන්නේ වෝල්ටේජ් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මේකෙන් අවුට්පුට් එක තියෙන්නේ. ඒ කියන්නේ අවුට්පුට් එක තියෙන්නේ පින් 10 නුයි පින් 13 නුයි. මේකේ අවුට්පුට් එක තියෙන්නේ පින් 10 නුයි 13 නුයි. ඒතකොට අපි බලමු මේකෙත් අවුට් වෙනවද කියලා. ඒකේ පොඩි අන්බැලන්ස් එකක් තියෙනවා. ඒ කියන්නේ IC එකේ පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ අන්බැලන්ස් වෙනවා සරින් සැරේට. ඒ කියන්නේ වෝල්ටේජ් එක අවුට් වෙනවා. මේ විදිහට අවුට් වෙන්නත් බෑ මෙච්චර ප්‍රමාණයකට. නමුත් අන්බැලන්ස් එකක් තියෙනවා කියලා පේනවා. ඔයගොල්ලන් හොඳටම පේනවා ඇති අන්බැලන්ස් එකක් තියෙනවා. 800 සාමාන්‍යයෙන් 8.24ට වගේ ඇවිල්ලා ආපහු 7.31ට වගේ බහිනවා. ඉතින් මම හිතන්නේ මේකේ මේ IC එකේ ප්‍රශ්නයක් තමයි කියලා. සාමාන්‍යයෙන් මේකට ඉන්පුට් කරන සවුන්ඩ් ඉන් කරනවා දෙකෙනුයි 6නුයි. ඒ කියන්නේ පින් දෙකෙනුයි 6නුයි තමයි ඉන්පුට් වෙන්නේ වෝල්ට් සවුන්ඩ් එක. සවුන්ඩ් සිග්නල් එක ඉන්පුට් වෙන්නේ. ඒ කියන්නේ 1යි 2යි. මේකෙනුයි මෙන්න මේකෙනුයි. සාමාන්‍ය ඉන්පුට් එකේ ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය මේ වගේ එකක් පෙන්වන්න ඕන. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් අවුට් කරන්න ගියාට පස්සේ අවුටරේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අඩු වැඩි වීමක් තියෙනවා ඉහළ පහළ යෑම. හරි. අපි IC එක චේන්ජ් කරලා බලමු මේ ලෙඩේට උත්තරයක් ලැබෙවිද අපිට කියලා. අපි මුලින්ම පවර් අයින් කරගමු.
හොඳයි. වයවීකයක් පාවිච්චි කරනවා නම් ගොඩක්ම හොඳයි. මම ඔන්න IC එක අලුතෙන් පෑස්සුවා. පොඩ්ඩක් මේක ඉස්සරලාම හදපු කෙනා පොඩ්ඩක් මේවා කරලා තිබ්බේ පාත් එහෙම ගලවලා පොඩ්ඩක් වයරින් කරන්නත් උනා. දැන් අපි බලමු අර වැඩිපුර ඒ කියන්නේ වෝල්ට් ප්‍රමාණයක් පෙන්වනවා නිකන් 7 මේ වෝල්ට් 7.8යි 7.2යි මම ඔයගලන්ට කිව්වා ඒ වගේ පෙන්වන්න බෑ සාමාන්‍ය මේ ස්පීකර් අවුට් එක එච්චර වෝල්ටේජ් එකක් කියලා. දැන් අපි බලමු දැන් ඒ වෝල්ටේජ් එක මේකේ පෙන්නනවද කියලා. එන්න තියෙනවා. අපි බලමු. දැන් හරි. දැන් ඔන්න ප්‍රශ්න විසඳලා. ඒ කියන්නේ IC එකේ ප්‍රශ්නයක් තියෙන දැන් 0.7යි 2යි 3ක් වෙනවා 8ක් වෙනවා 11ක් වෙනවා ඒ වගේ ගාණක් එනවා. ඒ කියන්නේ මෙතන තිබිලා තියෙන්නේ IC එකේ ප්‍රශ්නයක් තිබිලා තියෙන්නේ. දැන් අර අධික රත් වීමක් දැන් අඩුයි. අපි සවුන්ඩ් එක මේවා කරලා බලමු. කොහොමද ඒ පැත්තේ. ඒ කියන්නේ මෙන්න මේ පොළ පාට පැත්තේ තමයි ওই ප්‍රශ්නේ අවිල්ලා තිබ්බේ. අපි සවුන්ඩ් එක ටිකක් වැඩි කරගමු. දැන් වැඩි කරගෙන අපි බලමු ඒ අපිට ආපු පෝල්ටිය හරි ගිහිල්ලා තියෙනවද කියලා. පේනවා ඇති. දැන් පෝල් අර කැඩි කැඩි ආපු එක දැන් ඔන්න හරි ගිහිල්ලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මේකේ 11 වෙනි පින් එකට තමයි වෝල්ටීයතාවයක් එන්නේ. කියන්නේ මෙන්න මේ පින් එකට. මෙන්න මේකට. එතකොට මේකෙන් මෙන්න මේකට දෙවන එකටයි හයවෙනි එකටයි තමයි එන්නේ. කියන්නේ මෙන්න මෙතනට. ඒ කියන්නේ ඔන්න ඔය පින් දෙකට 2ටයි 6ටයි ඉන්පුට් වෝල්ට් සවුන්ඩ් එකක් එනවා. සවුන්ඩ් සිග්නල් එකක්. ඊට පස්සේ මේක ජෙනරේට් කරලා වැඩි ජනනය කරලා සවුන්ඩ් එක පිට කරන්නේ ඔයගොල්ලන්ගේ 13 නුයි 10 වෙනි පින් එකනේ. ඒ කියන්නේ 10 වෙනි පින් එකෙන් 13 වෙනි පින් එකනේ තමයි අවුට් කරන්නේ. මේ හැබැයි මේ LA 4440 සෙට් එකෙන් තමයි. ඉතින් ඔන්න ඕක තමයි අද රිපෙයාර් එකට අපි යොදාගත්තේ. ඉතින් මේ වගේ සෙට් එක සාමාන්‍ය සවුන්ඩ් එකත් ක්වොලිටි ඇත්තටම සද්දයක් ගන්න පුළුවන්. බේස් ට්‍රිපල් කන්ට්‍රෝල් එකකුත් තියෙනවා. හැබැයි මේක පරණ જાති එකක්. මයික් එකක් තියෙනවා. එතකොට ඔක්සින් එකක් තියෙනවා. USB කනෙක්ටර් එකක් තියෙනවා. ඉතින් මේවා වෙන වෙනම ඕෆ් කිරීමේ හැකියාව තියෙනවා. සම්පූර්ණම ඕෆ් කරලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් USB එක විතරක් ඕෆ් කරලා රේඩියෝ එක විතරක් ඔන් කිරීමේ හැකියාවක් මේකේ තියෙනවා. ඉතින් අන්න ඒ වගේ බොහොම ස්තුතියි. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එකට සම්බන්ධ වුණාට සියලු දෙනාටම සුබ දවසක් වේවා.